අද මම ඔයාලට අරන් ආවේ පාන් පිටි වලින් හරිම ඉක්මනට තෝසෙ හදා ගන්න විදිහ. උදේට රැට වැඩ වැඩි වෙලාවට ඉක්මනට හදා ගන්න පුළුවන්. මේ දේවල් ටික තමයි ඕනි කරන්නේ. පාන් පිටි ටිකට මම හාල් පිටි මේස හැඳි දෙකක් වගේ එකතු කර ගන්නවා. තියෙනවා නම් විතරක් එකතු කරගන්න. ඊට පස්සේ මේ කිරි වලින් මේස හැන්දක් වගේ එකතු කරගන්න. ඔයාලට මෙතෙන්දී යෝගට් උනත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ බේකින් පවුඩර් එකතු කරගන්න. රස අනුව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. පොල් තෙල් මේස හැන්දක් එකතු කරන්න. දැන් චුට්ටක් අවලං කරලා පොල් කිරි ටික ටික දාලා උකු බැටර් එකක් හදාගන්න. පොල් කිරි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් උනත් අරගන්න පුළුවන්. මෙන්න මේ වගේ හැන්ද ගෑවිලා තියෙන ගානට තමයි බැටර් එකේ ඝනකම තියෙන්න ඕනේ. අපි දැන් තෝසෙ ටික හදාගමු. තෝසෙ තැටිය රත් වුණාට පස්සේ වතුර ටිකක් ගිහින්න. ඊට පස්සේ තමයි තෝසෙ මිශ්‍රණය දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට හදාගන්න. ගින්දර සාමාන්‍ය ගානට තියාගන්න. තැටිය රත් වෙලා වැඩි වුණාම හැන්දෙන් කරකවනකොට කෑලි කෑලි ගැලිවිලා එනවා. ඒ හින්දා තමයි අපි වතුර ටිකක් ඉහලා අරගන්නේ. තෝස් එකක් හදාගන්න හැම පාරෙම ඒ විදිහට වතුර ඉහලා අරගන්න. එතකොට ලස්සනට තෝස් එක හදාගන්න පුළුවන්. තෝස් එක මතු පිට වේලුණාම අනිත් පැත්ත දාගන්නවා. අනිත් පැත්ත දාගෙන තප්පර 30ක් වගේ තියන්න. ඊට පස්සේ තැටියෙන් අයින් කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට හරිම ලේසියෙන් පාන් පිටි වලින් තෝසෙ හදා ගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නෑ, පිපෙන්න තියන්න ඕනෙත් නෑ. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්.